ඔයත් ඔයාගේ ව්‍යාපාරයට සිස්ටම් එකක් නොදා ඉන්නේ කම්පියුටර් බෑ කියලා හිතන නිසාද? එහෙමත් නැත්නම් IT වල තියෙන බය නිසාද? දැන් ඔන්න ඒ බය වුණු කාලේ ඉවරයි. ඔන්ටස් ශ්‍රී ලංකා අපි ඔයාලගේ ව්‍යාපාරයට ගැලපෙනම සොෆ්ට්වෙයාර් සිස්ටම් දාලා දෙනවා වගේම ඒ සිස්ටම් නිවැරදිව භාවිතා කරන ආකාරය මුල ඉඳලා සරලවම කියලා දෙනවා. මෙතනදී කම්පියුටර් එක ඔන් කරන තැන ඉඳලා සිස්ටම් එක ඕපන් කරලා බිල් දාන විදිහ, ප්‍රොඩක්ට් එකක් ඇඩ් කරන විදිහ, මිල ගණන් වෙනස් කරන විදිහ වගේම තොග පරිපාලනය කරන ආකාරයත් අපි ඔයාලට ළඟ ඉඳලාම කියලා දෙනවා. ඒ වගේම සිස්ටම් එකට අදාළ ගැටලුවකට පත් වෙන ඕනෑම මොහොතක අපගේ කණ්ඩායම ඔන්ලයින් හෝ නැවත පැමිණ ගැටලුව නිරීක්ෂණය කර විසඳුම් ලබා දෙන්නටත් කටයුතු කරනවා. කෙටියෙන්ම කිව්වොත් ඔයාලට සිස්ටම් එක හුරු වෙනකන් අපි ඔයාලට අවශ්‍ය කස්ටමර් සර්විස් එක ලබා දෙන්න අනිවාර්යයෙන්ම බැඳී සිටිනවා. ඉතින් කම්පියුටර් වලට බය නිසා සිස්ටම් නොදා හිටපු කාලේ ඉවරයි. එහෙනම් අදම ඔයාගේ ව්‍යාපාරයට ගැලපෙනම සොෆ්ට්වෙයාර් සිස්ටම් එක දාගන්න ඔන්ටස් ශ්‍රී ලංකා අපිට කතා කරන්න.